සිංහ චෙස් පාසල් CHS Academy YouTube channel තමයි chess වල ඔක්කොම හයිපෝන් කියලා පිළිගන්නවා. ඉතින් FTX ට්‍රිප්ටෝ කප් එක මේ දවස්වල පැවැත්වෙන chess ලෝක ශූරයා Magnus Carlsen, Timer රජ්පාඩෝ, Fabiano Caruana මේ වගේ ග්‍රෑන්ඩ් මාස්ටර් වරු ඒ වගේම ග්‍රෑන්ඩ් මාස්ටර් හිකුරුණා කවර මේ වගේ විශිෂ්ට ගණන් ක්‍රීඩකයෝ රාශියක් ක්‍රීඩා කරනවා. ඒ වගේම 2021 කැන්ඩිඩේට් ටූර්නමන්ට් එකේ ජයග්‍රාහක ග්‍රෑන්ඩ් මාස්ටර් යනටි මේ ටූර්නමන්ට් එක ක්‍රීඩා කරනවා ලෝක ශූරයා ක්‍රීඩා කරනවා. ඉතින් ඔන්න පිහිටීමක් තියෙනවා. මේ පිහිටීම ලැබෙලා තියෙන චෙස් ලෝක ශූරයා සුදු පිළි ක්‍රීඩා කරනවා. ටයිම් රජ්බාඩු ග්‍රෑන්ඩ් මාස්ටර් වරයා කළු පිළි ක්‍රීඩා කරනවා එතනදී. ඉතින් 44 වෙනි ඇදීමේ තමයි ග්‍රෑන්ඩ් මාස්ටර් ටයිම් රජ්බාඩු ක්වීන් ඒසිස් try කරලා දී. මෙතනදී ඔයාලට තේරෙන දෙයක් තියෙනවා. ඒකත් තමයි ඔයාලට පුළුවන් චෙක් එකක් කරලා මේ ක්වීන් හෝම අරු වලක්වන්න. නැත්නම් ඔයාලට පුළුවන් ක්වීන් එක. ඔයා මොකද්ද කරන්නේ? ඕන වීඩියෝ එක නවත්තලා හිතන්න. ක්වීන් එක අරගෙන ඊට පස්සේ ෆෝන් එන් ගේම් එකකට යනවද? එහෙම නැත්නම් ක්වීන් වරු හෝම අරු නොකර ක්‍රීඩා කරනවද කියලා. මම හිතනවා සමහර විට උත්තරේ ක්ෂණිකව හොයාගන්න නැති මෙතෙන්දි කරන්න ඕනේ මෙතෙන්දි ක්වීන් වර හෝමාරු කරන එක හොඳයි. ඉතින් ඔන්න ක්වීන් ඒසිස් වලට පස්සේ චෙස් ලෝක ශූරයා ක්වීන් ව ගන්න. ඊට පස්සේ පෝන් ගෙන ගන්න එක අනිවාර්යයි. වුණා අපිට සරල එන් ගේම් එකක් ලැබෙලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් නම් ක්වීන් වරු හෝමාරු කිරීමකට ලක් කරන්න කලින් ලැබෙන එන් ගේම් එක ගණනය කරලා බලන්න, කැල්කියුලේට් කරලා බලන්න ඒ එන් ගේම් එක මට ජයග්‍රහණයක්ද, ඩ්‍රෝ එකක්ද, එහෙම නැත්නම් පරාජයක්ද කියලා. එතකොට ක්වීන් හෝමාරු කරනවද නැද්ද කියලා තීරණය කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය ග්‍රෑන්ඩ් මාස්ටර් වරෙක්ටර් මේක ක්ෂණිකව කරන්න පුළුවන් දෙයක්. කොහොම හරි ක්වීන් ඒසිස් තමයි ග්‍රෑන්ඩ් මාස්ටර් ටයිම් රජ්පාඩු කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ක්වීන් වරු හෝමාරු වෙනවා. දැන් ලෝක ශූරයාගේ අදහස වෙන්නේ කළු පිළි රජතුමා කිං සයිඩ් එකෙන් වළක්වලා තමන්ගේ රජතුමාව ක්වීන් සයිඩ් එක දිහාවට ගමන් කරවලා මේ පෝන්ලා දෙන්නව අවහිර කරලා එක පාස් පෝන් කෙනෙක් හදන එක. ඉතින් මේක බැලු බැලමට ටිකක් අමාරු වගේ පේනොට කරන්න තියෙන්නේ පියවරෙන් පියවර යන එක. පළවෙනි සැලසුමනේ කළු පිළි රජතුමාව කිං සයිඩ් එකේ අවහිර කරන එක. ඒක කරන්නේ F4 දීම. ඒක කොහොමද F4 දීමෙන් කරන්නේ? F4 දීමෙන් දේවල් කිහිපයක් කරන එකක් තමයි E5 දීම වළක්වනවා. ඊට අමතරව මෙන්න මේ G5 කොට වෙන්නේ සුදු පුරුණරට ආරක්ෂාව දෙනවා. දැන් ඔන්න අපි එන්ඩ් ගේම් එකේ සාමාන්‍ය රජතුමාව ක්‍රියාත්මක කරනවා. කළු පිළ තමන්ගේ රජතුමාව ඉදිරියට ගන්න. සුදු පිළත් ඔන්න තමන්ගේ රජතුමාව ඉදිරියට ගන්න. අපේ සැලසුම වෙන්නේ ක්වීන් සයිඩ් එකට රජතුමාව අරගෙන යන එක මේ පෝන්ලා දෙන්නවා අවහිර කරලා. ඉතින් එතකොට මෙන්න මේ පැටර්න් එකට ආවට ගමන් කරන්න පුළුවන් නම් එතකොට වඩාත් සාර්ථකයි ඍජුව ගමන් කරනවට වඩා. ඉතින් ඒ ට්‍රික් එකත් පොඩ්ඩක් දැනගන්න. ඍජුව ගමන් කරද්දී සමහරවිට කොටු අඩු ගන්නක් වගේ පේනොට මෙන්න මේ ත්‍රිකෝණ ක්‍රමයට යනකොට සමහරවිට මේ පෝන්ලා ඉක්මනින් වළක්වන්න පුළුවන් අර ඍජුව ගමන් කරනකොට. ඉතින් ඔන්න කළු පිළ ක්‍රීඩා කරනවා B5 දීම. ඊට පස්සේ කිං E3 මම අර කියපු පුංචි පැටර්න් එක. ඊට පස්සේ කිං G6. මෙතනදී දැන් අපි අර සැලසුම ක්‍රියාත්මක කරන්නේ කොහොමද? මේ රජතුමාව වළක්වන්නේ කොහොමද අපේ පෝන්ලා ඇටැක් කරන එක. අපිට තියෙන G4 ක්‍රීඩා කරන දැන් ඔන්න කළු පිළේ රජතුමාගේ ගමන් මාර්ගය අවහිර කරා. දැන් මේ පෝන් වරු තුන් දෙනා ආරක්ෂිත. ඊට පස්සේ ඔන්න කළු පිළ උත්සාහ කරනවා මේ පාස් පෝන්ව ප්‍රොමෝට් කරවන්න B4 try කරනවා. දැන් අපි මොකද කරන්නේ? කිං D2 මම අර කියපු ත්‍රිකෝණ ක්‍රමයට තමයි ගමන් කරන්නේ. හැබැයි මෙතනදී අපි C1 කොටටම ගමන් කරන්නේ. ඉතින් ඒකත් මතක තියාගන්න. ඒ කියන්නේ හැමතිස්සෙම සමහරලාවට අන්තිම කොටුවට ගමන් කරන්න ඕන කියලා නියම නැහැ. සමහර අර මේ පැටර්න් එකට තමයි ගමන් කරන්නේ. ඒකට අර ඉක්මනින් පෝන් වල අවහිර කරන්න පුළුවන්. ඉතින් ඔන්න E5 දී කළු පිළේ අදහස වෙන්නේ මේ පෝන් ගත්තොත් එහෙම G5 පෝන් කපලා අනිත් පෝන්වත් අවහිර කරන එක. ඉතින් මොකද කරන්න ඕන අපි? ඔන්න අපි පෝන් ගත්තා කියලා හිතමු. ඊට පස්සේ අපි පෝන් කැපෙනවා. දැන් අපි මොකද කරන්නේ? දැන් අපි මේ පෝන් ප්‍රොමෝට් කරොත් එහෙම අපේ පෝන් කැපෙනවා. උදාහරණයක් විදිහට දැන් මෙතෙන්දී try කරොත් එහෙම easy සැදීම. ඊට පස්සේ ක්ෂණිකව අපේ පෝන් කැපිලා ඉවත් වෙනවා. ඉතින් එතකොට අපිට පෝන් ගන්න බැහැනේ. නෑ අපිට පෝන් ගන්න පුළුවන්. පෝන් ගත්තට පස්සේ දැන් අපේ සුදු පිළි පෝන් කැපෙනවනේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන ඇදීමක් නාස්ති කරන එක. ඉතින් අපිට ඇදීම නාස්ති කරන්න දෙයක්වත් නැහැ. මේ පෝන් වල අවහිර කරන්න අපිට ඒක භාවිතා කරන්න පුළුවන්. අපි try කරනවා කිං C2 ඇදී. දැන් කළු පිළට බෑ මේ පෝන් ගන්න. පෝන් ගත්තොත් පෝන් ප්‍රොමෝට් වෙනවා. ඒක විතර පෝන් වල හදන කොටුව ඇතුලේ රජතුමා නැහැ. ඒකට රූල් ඔෆ් ස්ක්වයර් ගන්න අපි දන්නවා. මේ පෝන් අවහිර කරන්න බෑ. එයාගේ ගමන් මාර්ගය වළක්වන්න බෑ. ක්වීන් කෙනෙක් වෙනවා. එදෙන්න ඊට අමතරව පෝන් ගන්න නැතුව ක්‍රීඩා කරොත් කොහොමද? කිං G6 වගේ දෙයක් try කරොත් අපි කිං B3 try කරනවා. ඊට පස්සේ කිං G4. දැන් මෙතනදී තමයි මේ එන් ගේම් එක ටිකක් අර වැදගත් පිහිටීමකට එන්නේ. දැන් අපි පෝන්ව ඉදිරියට තල්ලු කරොත් දන්නවා අනිවාර්යෙන් කැපිලා ඉවත් වෙනවා. ඒ වගේම G4 වත් වළක්වන්න පුළුවන්. ඉතින් මේ පෝන්ල දෙන්නවා ගමන් කරවන්නත් බෑ. මොකද්ද අපි කරන්නේ? අපි රජතුමාත් ඕන අපිට C4 වගේ කොටුවට ගමන් කරවන්න පුළුවන්. හැබැයි ඊට වඩා සාර්ථක ඇදීමක් තියෙනවා.
ඒ තමයි D4 ඇදී. දැන් අපි අපේ පෝන් ගත්තොත් සිදු කරන දේ තමයි B4 පෝන් ගන්න. ඊට පස්සේ අපි දන්නවා දැන් කළු පිළේ පෝන් වරගේ කොටුව ඇතුලේ සුදු පිළ රජතුමා ඉන්නවා. ඒ කියන්නේ අපිට වළක්වන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙන්න මේ විදිහට ප්‍රොමෝට් වෙන්න හදුවොත් ඊට පස්සේ අපිට පුළුවන් අපේ රජතුමාව ගේම් එකට එන්ටර් කරන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ පෝන්ලා දෙන්න ජයග්‍රහණය කරන්න පුළුවන්. එදින්නේ අපි අර කියලා දුන්න විදිහට පෝන් ගත්තේ නැතුව ට්‍රේඩර් කරුත් අනිවාර්යයෙන් මේ වගේ දෙයක් ට්‍රේඩර් කරුත් මේ පෝන් ෂණිකව ප්‍රොමෝට් කරන කළු පිළ රජතුමාට මොන විදිහට බෑ මේ පෝන් වලක්වන්න. මොකද අනිත් පෝන්ලා දෙන්නත් ප්‍රොමෝට් වෙන්නේ. ඉතින් ඔන්න මම සරල එන්ඩ් ගේම් එකක් අරගෙන ආවා. කොහොමද චෙස් ලෝකේශ්වරයා තරගේ ජයග්‍රහණය කරේ 52 වෙනි අදීම කින් C2 ට්‍රේඩර් කරු ගම ග්‍රෑන්ඩ් මාස්ටර් ටයිම් රජ්බඩෝ තරගේ පරාජය පිළිගන්නවා. එදින මේ ටූර්නමන්ට් එකේ මට සම්පූර්ණ ගේම් එකම ඇනලයිස් කරනකොට වඩා මේ එන්ඩ් ගේම් එක අරන් එන්න ඕනේ. මේ වගේ අර ගොඩාක් සරලව තියෙනවා. හැබැයි දැන් බලන්නකො මෙතනදී දැන් කින් G5 ඇදීමට පස්සේ D4 ඇදීම කින් C4 ට්‍රේඩර් එක try කරලා මෙතන දිනන්න පුළුවන්. එනකොට අර D4 ඇදීම මේ වගේ ඇදීමක් ටිකක් අර හිතා ගන්න අමාරු ඇදීමක්. එදින මේ වගේ එන්ඩ් ගේම්ස් අපිට টপ ලෙවල් එකේදී ඕන තරම් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මම අද වීඩියෝ එකේදී කතා කරන්න හදන මාතෘකාව ටික කතා කරලා ඉවරයි මේ එන්ඩ් ගේම් එක සම්බන්ධව. වීඩියෝට කැමති නම් ලයික් එකක් දාන්න, SHSN YouTube channel එක subscribe කරන්න. ඔය SHSN YouTube channel එකත් එක්ක අලුතෙන්ද එකතු වෙන. එහෙම නැත්නම් මගෙත් එක්ක කාලයක් එකතු වෙලා හිටපු කෙනෙක්ද කියලා මට පල්ලෙහා comment section එකේ දැනුම් දෙන්න. සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි. තාත් වීඩියෝ එක හැමෝම SHS Academy YouTube channel එකේ